එකට ඇවිල්ලා ඉන්නේ උදේ පාන්දර දැන් වෙලාව 5:00යි. අපි දැන් චෙක් ඉන් වෙන්න තමයි යන්නේ. ඉතින් ඔන්න තවත් අපූර්ව ගමනක් යන්න උදේ පාන්දරින්ම අපි සිඩ්නි එයාපෝට් එකට ආවා. අපි අද ඔයගොල්ලන්ව අරන් යන්නේ ඕස්ට්‍රේලියාව ළඟම තියෙන හරිම ලස්සන රටක් වෙන නවසීලන්තය බලන්න. අපි මේ ගමන යන්න තෝරගත්තේ එයා නිව්සීලන්ඩ් ෆ්ලයිට් එකක්. දැන් අපි ආව ඒගොල්ලන්ගේ චෙකින් කවුන්ටර්ස් වලට සෙල්ෆ් චෙකින් වෙන්න. දැන් ගොඩක් එයාලයින්ස් වලින් ඒගොල්ලන්ගේ පැසෙන්ජර්ස්ලට තනියමම චෙකින් වෙන විදිහට තමයි මේ විදිහට චෙකින් කවුන්ටර්ස් ගොඩක් හදලා සිස්ටම් එක ලෑස්ති කරලා තියෙන්නේ. පාස්පෝර්ට් එක ස්කෑන් කරලා බෝඩින් පාස් එක ප්‍රින්ට් කරගන්න විතරයි ඉතින් මෙතනින් තියෙන්නේ. මේ ට්‍රිප් එකත් අපි තනියෙන් නෙමෙයි යන්නේ. අන්න අපේ යාළුවෝ කට්ටියත් උදේ පාන්දරින් එයාපෝට් එකට ආවා මේ ගමනට අපිත් එක්ක එකතු වෙන්න. හැබැයි ඉතින් මෙහෙම සෙල්ෆ් චෙකින් වෙද්දී ලංකාවේ අපේ නම ටිකක් දිග වැඩි නිසා අපිට ගොඩක් වෙලාවට මෙතන ඉන්න ස්ටාෆ් එකෙන් උදව් ඉල්ලන්න වෙනවා අපේ නම චෙක් කරගන්න. ඊට පස්සේ අපිට තිබුණේ අපේ ලොකු ලගේජ් එක චෙකින් කරන්න. මෙන්න මේ විදිහට තමයි මම බෑග් එකේ ටැග් එක ස්කෑන් කරලා අපේ බෑග් එක චෙකින් කරේ. ඉතින් ගොඩක් කල් ප්ලෑන් කරලා එයාපෝට් එකට ඇවිල්ලා මේ විදිහට බෝඩින් පාස් එක අතට ගත්තට පස්සේ තමයි අපිට දැනෙන්නේ ඔන්න අපේ ගමන පටන් ගත්තා කියලා. අන්න බලන්නකෝ එයාපෝට් එකේ පාක් කරලා තිබ්බ ශ්‍රී ලංකන් එයාලයින් ෆ්ලයිට් එක. දැක්කද ඔයා? එයා නිව්සීලන්ඩ් ෆ්ලයිට් එක ඇතුලේ සීට්ස් ඔක්කොම කළු පාටයි. මම මේ ගැටලේ ආසම දේ තමයි මේ වටේටම තියෙන ලස්සන දම් පාට ලයිට් එක. මේ ෆ්ලයිට් එකේ තව විශේෂත්වයක් තමයි ඒගොල්ලන් මේ සීට් එකේ වාඩි වෙන පැසෙන්ජර් ගේ නම එයාගේ ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙන විදිහට තමයි සෙට් කරලා තියෙන්නේ. නිව්සීලන්ඩ් කියන්නේ ලෝකේ කෙළවරේම තියෙන රටක්. සිඩ්නි ඉඳන් නිව්සීලන්ඩ් යන්න අපිට පැය 3ක් ගත වුණා. ඔස්ට්‍රේලියාවේ ඉඳන් නිවාඩුවට කට්ටිය නිව්සීලන්ඩ් යනවා වගේම ලංකාවේ ඉඳන් ගොඩක් කට්ටියත් අලුත් ජීවිතයක් පටන් ගන්න නිව්සීලන්ඩ් යනවා කියලා මම දන්නවා. ඉතින් අපි මේ වීඩියෝ සීරීස් එක දිගටම එකතු වෙන්න ඔයගලන්ට නිව්සීලන්ඩ් මොන වගේද කියලා බලා ගන්න පුළුවන් වෙයි. මේක පැය 3ක ගමනක් නිසා අපි ප්ලේන් එකෙන් කෑම ඕඩර් කරලා තිබුණේ නැහැ. ඒගොල්ලෝ අපිට දුන්න කම්ප්ලිමෙන්ටරි ස්නැක් එකයි ඩ්‍රින්ක් එකයි විතරයි අපි ගත්තේ. බලන්නකෝ අද උදේ අහස හරිම ලස්සනයි. අපේ පොඩි දෙන්න ඉතින් කාලෙකින් ෆ්ලයි කරන නිසා දිගටම මුළු ගමන පුරාම මේ ස්ක්‍රීන් එක තමයි කාලය ගත කරේ. නිව්සීලන්ඩ් වල ප්‍රධාන වශයෙන්ම ලොකු අයිලන්ඩ්ස් දෙකක් තියෙනවා. නෝර්ත් අයිලන්ඩ් එකයි සවුත් අයිලන්ඩ් එකයි. අපේ මේ දවස් 10ක ට්‍රිප් එකේ අපි ප්ලෑන් කරන් ඉන්නේ සවුත් අයිලන්ඩ් එකේ තියෙන ක්‍රයිස්ට්චර්ච් කියන නගරයෙන් පටන් අරන් සවුත් අයිලන්ඩ් එක වටේට දවස් 10ක රෝඩ් ට්‍රිප් එකක් යන්න. ඉතින් මේ ටිකක් දිග ගමන වීඩියෝස් කීපයකින් ඔයාලත් එක්ක ෂෙයා කරන්න තමයි අපි හිතාගෙන ඉන්නේ. පුංචි කාලේ ඉඳන්ම අපි හැමෝම අහලා තියෙන පින්තූර වල දැකලා තියෙන හරිම ලස්සන රටක් නේ නවසීලන්තය කියන්නේ. ඉතින් ඒ ලස්සන බලන්න යන channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. On your electronic devices are being turned on. It's been a pleasure flying you south this afternoon on behalf of the crew. Thank you for choosing to fly with you New Zealand on the Star Alliance network. Take care and have a safe remainder to your weekend. We look forward to welcoming you back the next time you travel with us. ඉන්නේ පිටිම පස්සේ සීට් එකක් අපිට හම්බුනේ දැන්. දොර ඇරෙනකන් ඉඳලා මේ ෆ්ලයිට් එකේ ඉන්න ඔක්කොම අල්ලම යනකන් ඉන්නවා අපිට තියෙනවා. අද දවස අපි අපේ ගෙදරින් පටන් ගත්තේ උදේ පාන්දර 3ට විතර. දැන් නිව්සීලන්ඩ් වලට ඇවිල්ලා වෙලාව හවස 4ට විතර ඇති. දැන් අපි අපේ ඇකොමඩේෂන් එකට ගිහිල්ලා මේ දවස අවසන් කරන්න තමයි හදන්නේ. හෙට ඉඳන් අපිත් එක්ක යමු අපි බලන්න ගිය එක්සයිටිං දේවල් මොනවද කියලා බලන්න. Time to take a rest.
අද උදේම අපි කට්ටිය බලන්න ආවේ ක්‍රයිස්ට්චර්ච් වල තියෙන ඉන්ටර්නැෂනල් ඇන්ටාර්ක්ටික් සෙන්ටර් එක. මේ ඇන්ටාර්ක්ටික් සෙන්ටර් එක හදලා තියෙන්නේ මේක බලන්න එන අයට ඇන්ටාර්ක්ටිකාවේ ජීවත් වෙන සත්තු ගැන, එහි වෙද එක ගැන සහ එහි කෙරෙන සයන්ටිෆික් රිසර්ච් ගැන කියලා දෙන්න. පොඩි ළමයින්ට වගේම වැඩිහිටිය අපිටත් මෙතනින් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මෙතනට આવතින් ඔයාලට දැනගන්න පුළුවන් ඇත්තටම ඇන්ටාර්ක්ටිකාවේ ජීවත් වෙන හැටි කොයි වගේද කියලා. අපි මෙතනට ආපු ගමන් මුලින්ම දැක්කේ මේ පොඩි මිලිටරි ට්‍රක් එකක් වගේ තියෙන වාහනේ. ඇන්ටාර්ක්ටිකාවේ වැඩ කරන්න යන සයන්ටිස්ට්ලව එහාට මෙහාට ගෙනියන්න, ඒගොල්ලන්ගේ බඩමුට්ටු එහාට මෙහාට කරන්න මේ ට්‍රක් එක තමයිලු පාවිච්චි කරන්නේ. ඉතින් අපි මෙතනට ආපු ගමම අපි කට්ටියට මේකේ රයිඩ් එකක් යන්න හම්බුණා. ඉතින් හරියට පාරක්වත් නැති ගල් උඩින්, හිම උඩින්, වතුර උඩින් මේ ට්‍රක් එක යනකොට දැනෙන හැඟීම තමයි අපිට මෙතනදී විඳ ගන්න පුළුවන් වුණේ. පොඩි කට්ටිය නම් හරියට මේ ගමන එන්ජොයි කරා. ඇන්ටාර්ක්ටික් සෙන්ටර් එකේ තියෙන තව අපූර්වම දෙයක් තමයි අපි ඊළඟට යන්න යන ස්නෝ ස්ටෝම් චේම්බර් එක. ඇත්තටම ඇතුළට යන්න කලින් මේක මොන වගේද කියලා මටත් හිතාගන්න බැරි වුණා. යන්කෝ බලන්න මං කියන්නම් විස්තර. දැන් අපි මේ ස්නෝ ගියර් දාලා සපත්තු වහගෙන යනවා ඇන්ටාර්ක්ටික් ස්ටෝම් එකක් මොන වගේද කියලා. මෙතනට ඇතුල් වෙද්දිම ඒගොල්ලන් අපිට ලොකු ජැකට්ස් උයි සපත්තු වහගන්න කවර්ස් උයි දෙනවා. මෙන්න මේ පුද්ගලයා තමයි මේ ඇන්ටාර්ක්ටික් චේම්බර් එක විවෘත කරලා තියෙන්නේ. හිතාගන්න පුළුවන් මොකක්ද දෙයක් විශේෂත්වය කියලා මේ වගේ චේම්බර් එකක් විවෘත කරන්න තෝරගත්ත. සර් එඩ්මන් හිලරි කියන්නේ නවසීලන්ත ජාතික කඳුනාගින්නෙක්. සර් එඩ්මන් හිලරි තමයි ලෝකෙ තියෙන උසම කන්ද වන මවුන්ට් එවරස්ට් කඳු මුදන පළවෙනි පාරට තරණය කරපු වාර්තාව හිමි කරගන්නේ. බලමුකෝ මේක ඇතුළේ මොන වගේද කියලා. මේක ඇතුළට ගියාම ඇත්තටම ඇන්ටාර්ක්ටිකාවට ගියා වගේ තමයි අපිට දැනෙන්නේ. සීතල හුලං හමනවා. මේක ඇතුළේ ටෙම්පරේචර් එකත් හරිම සීතලයි. බිම තියෙන ඇත්තටම අයිස්. ඉන්න මේ මැෂින් එකේ බටන් එක එපුවම අපිට ඇන්ටාර්ක්ටිකාවේ හුලං කොච්චර සීතලද කියලා බලා ගන්න පුළුවන්. වටේට මේ පෙන්ගුවන්ස් ලගේ පින්තූරයක් දාලා තියෙනවා අපිට එහෙ ඉන්න සත්තු මොනවද කියලා මතක් කරලා දෙන්න. Yes. How's it like? හිමකුණාටුව පටන් ගන්න කලින් ඒගොල්ලෝ අපිට 3, 2, 1 කියලා කවුන්ට්ඩවුන් එකක් යනවා. දැන් හැමෝම කට්ටිය එකට ලං වෙලා මේක පටන් ගන්නකන් තමයි මේ බලන් ඉන්නේ. ඉතින් ස්නෝ ස්ටෝම් එකක් කියන්නේ මම නම් හැබැයි ජීවිතේ ඇත්තටම නම් ලබන්න බලාපොරොත්තු වෙන අත්දැකීමක් නෙවෙයි.
ස්නෝස්ටෝම් එකෙන් පස්සේ අපි බලන්න ගිය මේ ලෝකේ ඉන්න පුංචිම පෙන්ගුවින්ස් ලව. ඒගොල්ලන්ට කියන්නේ ලිටල් බ්ලූ පෙන්ගුවින්ස් කියලා. මේගොල්ලන්ව එළිය ලෝකේ ජීවත් වෙන්න අමාරු නිසා මේ සෙන්ටර් එකේ තමයි එයාලට ජීවත් වෙන්න ඉඩ හදලා දීලා තියෙන්නේ. ඊට පස්සේ සවුත් පෝල් එකේ දකින්න පුළුවන් සදර්න් ලයිට්ස් එහෙමත් නැත්නම් අවුරෝරා ඔස්ට්‍රේලිස් ගැනත් එයාලා අපිට කියලා දුන්නා. ඉතින් මේ විදිහට හරිම වෙනස්ම අත්දැකීම් ගොඩකුත් එකතු කරගෙන අපි අපේ උදේවරුව මෙතන ගත කරා. ඉතින් හරිම අපුරු අත්දැකීමෙන් පස්සේ අපිට දවල් කෑමට තැනක් අපි බලන්න ආවා. මේ ගොඩාක් කෑම වෙරයිටිස් තිබුණා. හැබැයි අපි පික් කරගත්තේ මේ ජැපනීස් රෙස්ටුරන්ට් එක. කෑම නම් හරිම රසයි සහ හරිම ලස්සනට ප්‍රසන්ට් කරලා තිබුණා. ඉතින් අපි කන්න දීලා අපේ ළමයි දෙන්නගේ බඩ හොනට පිරෙව්වා අපේ ඊළඟ ඇක්ටිවිටි එකට යන්න ලෑස්ති කරන්න. දැන් බලමුකෝ අපි ඊළඟට කොහෙද ගියේ කියලා. දවල් කෑමෙන් පස්සේ අපි ක්‍රයිස්ට්චර්ච් වල ඉඳන් පැය කමාරක් විතර ඈතින් තියෙන අකරෝවා කියන ලස්සන හාබර් ටවුන් එක බලන්න තමයි දැන් මේ යන්නේ. මීදුමෙන් වැහිච්ච කඳු පන්ති යායට විහිදිච්ච තනකොළ බීම් වල තනකොළ කන බැටළුවෝයි. මේ කඳුපන්ති පහු කරගෙන අපි බලන්න යන අකුරෝවා කියන නගරෙට හරිම අපූර්ව අතීතයක් තියෙනවා. 1940 ගණන් වල ෆ්‍රෙන්ච් සෙට්ලර්ස්ලා කට්ටියක් මෙන්න මේ විදිහට නැව් වලින් ආවලු ක්‍රයිස්ට්චර්ච් වලට මෙහි සෙටල්මන්ට් එකක් හදන්න. හැබැයි ඒගොල්ලෝ එන දවස් කීපයකට කලින් බ්‍රිතාන්‍ය ජාතිකයෝ ඇවිල්ලා මේ ලෑන්ඩ් එක අත්පත් කරගෙන තියෙනවා. ඉතින් කොහොම හරි මේ බ්‍රිතාන්‍ය ජාතිකයෝ මේ නැවේ හිටපු ෆ්‍රෙන්ච් පවුල් වලට මෙහි ජීවත් වෙන්න ඉඩම් දීලා තියෙනවා. ඉතින් ඒ ආපු ෆ්‍රෙන්ච් සෙට්ලර්ස්ලාගේ ආభాෂය තමයි මෙහි තියෙන ගොඩක් බිල්ඩින්ග්ස් වලට එහෙම තියෙන්නේ. ඒ වගේම පාරවල් වලට නම් දීලා තියෙන ඒගොල්ලෝ තමයි. යන මගදී තිබ්බ ලස්සන තැනක නවත්තලා අපි වුණ පින්තූර ටිකක් ගත්තා. මේ විදේශික ප්‍රංශ ජාතිකයෝ බ්‍රිතාන්‍ය ජාතිකයෝ මෙහෙ එන්න කලින් මේ ලෑන්ඩ් එකේ ජීවත් වෙලා තියෙන්නේ මේකේ ආදිවාසී මවුරි මිනිස්සු. මේ ටවුන් එකේ හාබර් එක ගාවට ආවම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ලස්සන අකුරුවා ලයිට් හවුස් එක. වැහිගතිය නිසා අහසේ වලාකුළු ටිකක් වැඩි නිල් පාටට තිබ්බනම් මේ ලස්සන තවත් වැඩි වෙනවා. මේ ලයිට් හවුස් එකෙන් අවුරුදු 100 ගාණක් මේ හරිය නැව්වලට යන්න පාරු පෙන්නලා තියෙනවා. ස්වභාවික පරිසරය ලස්සන වගේම අවුරුදු ගණනාවක කල්චර් එක හිස්ටරි එකෙන් පිරුණු මේ නගරේ පැය කිහිපයක් ගත කරලා අපි අපේ ගමන ආපහු පටන් ගත්තා. දවසක් ඉන්නව නම් කරන ඇක්ටිවිටීස් මෙතන ගොඩාක් තියෙනවා. නවසීලන්තේ කියන්නේ මේ වගේ ලස්සන තැන් වලින් පිරුණු රටක්. අපි අපේ ට්‍රිප් එකේ ඊළඟ දවසේ මොකද කරේ කියලා බලන්න channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.